අඳුරෙන් එළියට රටගෙන යන 2024 අයවැය තිරසර ආර්ථිකයක් වෙනුවෙන් මගෙන් පටන් ගමු. දින රාමයක් වගේ තියෙන අලුත් වැට් එක ජනතාවට ගෙවන්න ඒ සම්බන්ධයෙන්. ඇත්තටම මේ වැට් එක වැඩි කරන්න සිද්ධ වුණේ ආණ්ඩුවට ආදායම් නැති හිම හිඳ විතරක්ම නෙවෙයි. ආණ්ඩුවේ වියදම අධික වීම නිසා. විශේෂයෙන්ම ආණ්ඩුවේ පොලී වියදම මේ වසරේ දෙගුණ වෙලා තියෙනවා. ඒ පොලී වියදම වැඩිවීම එක හේතුවක් ආණ්ඩුවට ආදායම් වැඩි කරගන්න වීම. පොලී වියදම වැඩි වෙන්න හේතු දෙකක් තියෙනවා. එකක් තමයි අපේ ණය ප්‍රශස්තකරණය, එහෙම නැත්නම් දේශීය ණය ප්‍රතිව්‍යුහගතකරණය අපි පමා කළා. මුලදී ආණ්ඩුව කිව්වා නෑ නෑ දේශීය ණය ප්‍රතිව්‍යුහගත කරන්නේ නෑ කොහොමටවත් කියලා. ඒක ප්‍රතිඵලයක් හැටියට යටින් යටින් ආරංචි ගියා ණය ප්‍රතිව්‍යුහගත කරනවා කියලා. ඒ නිසා වෙළඳපොළ විශ්වාසයේ බිඳ වැටිලා 36-37 පොලී වලට තමයි භාණ්ඩාගාර බිල්පත් ගියේ. ඒ නිසා ඒවට අධික පොලියක් ගෙවන්න සිද්ධ වුණා. ඊළඟට ආණ්ඩුව තව පියවරක් ගත්තා, වැරදි පියවරක්. ඒක තමයි මේ දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීමේදී අර අධික ලාභ ලැබපු ඒ පුජ්‍යලික සමාගම්, පුජ්‍යලික ආයෝජකයෝ, පුජ්‍යලික බැංකුවලට ඒව අය කරගන්න නැතුව ඒක EPF ETF එක පිටින් මහ බැංකුව පිටින් ඇරියා. අරගොල්ලන්ගෙන් ඒක අය කරගන්න ක්‍රියා කළා නම් ආණ්ඩුවට අලුත් ආදායම් ලැබෙනවා. ඒ වගේම අලුත් ආදායම් ලබන්න බදු වැඩි කරන්න ඕනේ. අපි යෝජනා කරලා තියෙනවා අපි මේ ඩිජිටල් වේදිකාවක් මගින් අපේ වියහියදන් සියල්ලම ලංකාවේ කරන්න පුළුවන් නම් කෙටි කලක් ඇතුළත ලංකාවේ ආදායම 50%කින් පමණ, ඒ කියන්නේ ආණ්ඩුවේ ආදායම වැඩි කරගන්න පුළුවන් කිසිම බදු වැඩි කිරීමකින් තොරව තව දුරටත්. අමුතුමයි ඒ වගේම මේ පැන්ඩෝරා පේපර්ස් වල නැවත වතාවක් අපේ අමාත්‍යවරයාගේ නම සඳහන් වෙලා තියෙනවා. ඇතරම දැන් ඔය වෙලා තියෙන්නේ මේ පොලිස් ඇමතිතුමා නම කිව්වහම CID ගෙනියනවා මේ අදාළ ප්‍රකාශකයා හරහා. දැන් මේක මාධ්‍යවලත් පළ වෙලා තිබෙනවා. ඒවා බොරු නම් එතුමාට තියෙන්නේ නඩු පවරන්න. ඒ වගේම දේශීය ආදායම් දෙපාර්තමේන්තුව ඇතුළු අනෙක් අය මේ පිළිබඳ විරිමත් විමර්ශනයක් කරන්න. එහෙම නැතුව මේ ඔහුගේ යම් යම් ක්‍රියාවලියන් කිව්වහම මේ රහස් පොලිසිය මෙහෙවන එක තහා ඒවා වාර්තා කරන මාධ්‍යවේදීන්ට හිරිහැර කිරීම නෙවෙයි කළ යුතුවන්නේ. ඉතින් නිසි පරීක්ෂණයක් කරනවා නම් ඔහු පොලිස් දෙපාර්තමේන්තුවේ ඒ නිලයෙන් අයින් වෙලා ස්වාධීන පරීක්ෂණයකට ඉඩකඩ ලබා දිය යුතුයි. ඇත්තටම මේ රටේ මේ වෙලා තියෙන ප්‍රශ්නේ මේ දැන්ද මේ කුඩු මතු වෙන්නේ. එතකොට කලින් පොලිසිය හිටියේ නැද්ද? ඒ පොලිසිය තියෙන කාලේ කුඩු තිබුණ නැද්ද? ඉතින් පොලිසිය වගකීමනේ කුඩු නවත්තන එක. මේ සතියක් ඇතුළත පුළුවන්ද කුඩු නවත්තන්න? අනිත් එක මේ කුඩු කිව්වහම මේ කුඩු වලට ඇබ්බැහි වෙච්ච පිරිසයි කුඩු සංසරණය කරන්නට යොදා ගන්න පුඩා ඉත්තොයි කුඩු ගෙන්නන තොරුමෝරුයි කියලා කණ්ඩායම් කීපයක් ඉන්නවා. අපිට තාම නම් ඒ තොරුමෝරු පිළිබඳව කිසිම තොරතුරක් ලැබුණ නැහැ. ඉතින් මේක එක්තරා ආකාරයක මාධ්‍ය සංග්‍රාමයක් ස්ථිර පොලිස් ප්‍රතිදුරය ලබා ගැනීම සඳහා. ඒ වගේම විශේෂයෙන්ම උසාවියේ ශ්‍රේෂ්ඨාධිකරණයේ මානව හිමිකම් නඩුවකින් වරදකාරයෙක් වෙච්ච කෙනෙකුට පොලිස් ප්‍රතිදුරය ලබා දෙනවා කියන්නේ ඉතින් රටේ මුළු මානව හිතවාදී ඒ නීති පද්ධතියට කරන ලද බලගතු අවමානයක්. නෑ මේවා ඉතින් මේවා කොහොමත් පොලිසිය කළ යුතු දේවල්නේ. මේවා මේ මාධ්‍ය සංදර්ශන නේ, කොහොමත් පොලිසිය කළ යුතු දේවල්. මේකෙන් යම් කිසි කෙනෙක් හිතනවා නම් කලින් පොලිස් ප්‍රතිවරු කුඩු අල්ලන්න කටයුතු කළේ නෑ කියලා. ඒක ව්‍යාජය. මේ වගේ දේවල් වුණානේ මහින්ද රාජපක්ෂ මහත්තයා කාලේ. අපිට මතකයි මතර තිත ගියා. ඊට පස්සේ මේවා විශේෂ බලකායට බලපෑවා. සිරිසේන මහත්තයා කාලේ මත් කුඩු ජාවාරංකාරීන්ට මරණ දඬුවම් පවා නියම කළා. ඒ වගේ ගොඩක් දේවල් මේ ඉතිහාසයේ පුරාම සිද්ධ වෙච්ච දැන් මේ අමුතු අලුත් දෙයක් නෙවෙයිනේ මේ.